ඔයත් මියුසික් අහන්න කැමති නේද? ඉතින් මේ මියුසික් වෙන platform එකකින් download කරලා තවත් platform එකට upload කරලා මුදල් earn කරන්න පුළුවන් method එකක් ගැන තමයි මම අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයා වීඩියෝ එකට යන්න කලින් මාව තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all press කරලා තියාගන්න. අපි යමු වීඩියෝ එකට. අපිට මේ වැඩේ royalty free music ඕනේ. ඔයා ඒකට එන්න ඕනේ. මෙන්න මේ pixabay website එකට. මේකේ පුළුවන් අපිට royalty free music free download කරගන්න. මේකේ music category එකකට අපිට මේ විදිහට music බලා ගන්න හම්බෙනවා. ඉතින් මේ music කැමති නම් ඔයා music හොඳට අහලා ඔයා කැමති නම් download කරගන්න. එතකොට තවත් කෙනෙක් මේ music එකට කැමති වෙන්න තියෙන ඉඩකට ගොඩක් වැඩි. ඉතින් දැනට ගොඩක් කට්ටිය කැමති pop music නේ. ඔයා මේ search bar එකේ pop music කියලා search කරලා මෙන්න මේ විදිහට ඔයා කැමති pop music එක download කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මෙතන මේ ඉස්සරහින් තියෙන download icon එකෙන් ඔයා කැමති music එක download කරගන්න. ඉතින් ඔයා මේ website එකේ ගොඩක් වෙලා ඉඳලා හොඳ music එකක් තෝරලා music අහලා හොඳ එකක් download කරගන්න. ඉතින් එතකොට පුළුවන් ඔයාට මේ download කරගත්තේ music එකෙන් earn කරන්න. අපි බලමු මේ download කරගත්තේ music එක අපි කොහොමද earn කරන්න කියලා. හරි ඉස්සෙල්ලා ඔයාලා මේ විදිහට Up-4ever website එකට එන්න ඕනේ. මේකට ආවට පස්සේ ඔයාගේ music මේකේ upload කරන්න පුළුවන්. හරි. ඔයාට තියෙන්නේ මෙන්න මෙතන music upload icon එක උඩ click කරලා මේකට music upload කරන්න. right. මම මේ විදිහට music upload කරන්න මෙන්න මේක උඩ click කරනවා. ඒක click කරපුවම අපිට මේ විදිහට interface එකක් බලා ගන්න හම්බෙනවා. right. ඊට පස්සේ ඔයා computer එකෙන් ආව නම් ඔයාගේ files වලින් දෙන්නේ නැත්නම් mobile එකෙන් ආව නම් ඔයාගේ gallery එකෙන් තෝරලා දෙන්න. මම මේ විදිහට මගේ mobile එකෙන් අපිට මගේ files වලින් ගිහිල්ලා මම download කරගත්ත music එක මෙතන තෝරලා දෙනවා. right. ඊට පස්සේ මෙතනින් මගේ download folder එක තෝරලා මේ විදිහට download location එකේ තියෙන download කරපු music track එක මේකට upload කරනවා. ඊට පස්සේ මේක start කරනවා. start uploading දුන්නාම මේ විදිහට මගේ music track එක මේකට upload වෙනවා. right. ඒක upload වුණාට පස්සේ අපිට කරන්න මේ dot තුන උඩ click කරලා මේකේ files වලට ගිහිල්ලා my files වලට ගිහිල්ලා මම upload කරපු music track එකට price එකක් දෙන්න ඕනේ. අපි දැන් මේකට price එකක් දෙන්න තමයි යන්නේ. right. ඉතින් මම මේ upload කරගත්ත music track එක ඉතින් ඔයාට මෙන්න මේ ඉතින් එහා පැත්තේ edit icon එක උඩ click කරලා අපිට මේකට price එකක් දෙන්න පුළුවන්. මම මේක උඩ click කරාම මෙන්න මේ විදිහට එනවා. right. ඉතින් ඔයා මෙතන music එකට description එකක් දෙන්න ඕන. ඔයා ඒක කලින් download කරගත්ත තැනින් අනිවාර්යෙන් අරන් එන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන price එක දෙන්න. ඉතින් මම මෙතනින් $7 දීලා description එකකුත් add කරලා මෙතනින් public දීලා අපිට පුළුවන් මෙතන submit කරන්න. මේක submit කරන්න මෙන්න මේ විදිහට. ඉතින් premium only on නැහැ. ඉතින් ඔයා මේක public එකට දීලා මේ විදිහට submit කරාම මෙන්න මේ විදිහට එනවා. right. ඊට පස්සේ දැන් අපි මේක upload කරලා තියෙනවා. දැන් ඔයාට තියෙන ප්‍රශ්න අපි මේ වෙබ්සයිට් එකට සල්ලි ගෙවනවද? ඇතනකොට අපිට සල්ලි ගෙවනවා. අපි බලමු කොහොමද මේකේ payment proof අරගෙන මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහ බලාගෙන හම්බෙනවා මෙන්න මේකේ මුදල් ගෙවපු විස්තර. ඉතින් මේ විදිහට music upload කරලා සල්ලි හොයපු විස්තර මෙන්න මේ සල්ලි ඇතුළත මෙන්න මේ විදිහ බලාගෙන හම්බෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකට music upload කරලා මෙන්න මේ විදිහට සල්ලි හොයන්න. right. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් වගේ මුදල් අතට ගන්න විදිහට PayPal, Binance ඉතින් මේ වගේ method වලට වගේ මුදල් transfer කරන්න පුළුවන්. ඉතින් ඔයාට මේවට withdraw කරන්න Bitcoins තියෙනවා. ඉතින් ඔයාට මේ කැමති එකට වගේ මුදල් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා Binance වගේ එකකට තෝරගන්න හොඳයි. මේ Payoneer තියෙනවා. ඉතින් PayPal වලට මම හිතනවා Binance account එකක් තියෙනවා නම් ඔයා Binance එකකින් දෙන්න. right. ඉතින් ඊට පස්සේ මේකේ step 4ever කියලා කියන්නේ step 4ක් තියෙනවා. ඉතින් ඔයාට මේකට මුදල් ගෙවන්න ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් මේක වාගේ download වලට ගෙවනවා. download 1000කට ගෙවන විදිහ තියෙනවා. ඉතින් ඔයා කැමති විදිහකට මුදල් උපයන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ. හරි guys, ඉතින් යමු subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා bell icon එක all press කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.